සුබ දසක් කියපිගෙන හඳම විබෙක්ස් ඇකියුබ් චැනල එකට ඉතින් අදත් මම ඔලට හෙලා තින ෆිල් මොර ටියටෝරියල් එක ඉතින් වල බලමති ෆිල් මොර ටියටෝරිය කරනවා කරන වරයන් නැද්ද කිය ඉතින් ෆිල් මොර ටියටෝරියල් කරන ප්‍රධානම හේතු ෆිල් මොර කියන සොෆ්ටෑ ගැන විඩියටියක් ගැන ලංකාව ඇතුළත සම්පූර්ණ විඩියෝ සිරියස් එකක් නැහැ අන්න ඒ හේතුව නිසා අලුත්තෙන් ගෙන විඩියෝ ඩිටස් ලට බිගිනර්ස් ලට කෙලින්ම ඇඩ්වාන්ස් සොෆ්ට්වෙයාර් එක නොයා සමහරයින්න ඇඩ්වාන්ස් සොෆ්ට්වෙයාර් යූස් කරන්න බෑ තමුන්ගේ තියෙන PC එක. නමුත් ඒගොල්ලෝ හරි ආසයි විඩියෝ එඩිට් කරන්න. ඉතින් ඒ වගේ වෙනුවෙන් තමයි මම මේ ෆිල්මෝරම කරගෙන යන්නේ. ඉතින් අනිත් ටියුටෝරියල් කරන්න ඕනේ ගොඩක් වෙලාවට තියෙන්නේ වෙලාව මැනේජ් කරගන්න අමාරුවක්. ඉතින් මම ඉස්සර බලාපොරොත්තු වෙනවා අනිත් වීඩියෝ සීරීස් ටිකක් කරගෙන යන්න. ඉතින් අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන් ෆිල්මෝරකින් කොහොමද අපි කලර් ග්‍රේඩින් එකක් කරගන්න කියලා. හොර කලර් ග්‍රේඩින් එක හොර ෆිල්ම්ස් වල වගේ. ඉතින් මෙතන කලර් ග්‍රේඩින් එක ඕගොල්ලන්ට හැම එකටම පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඉතින් මම මෙතන කියලා දෙන බේසික් එක සමහරකට කලර්ස් එහා මෙහා වෙන්න ඉඩකඩක් තියෙනවා. හැබැයි ඔයාලට මෙතනින් දැනගන්න පුළුවන් කොයි වගේද හොර ෆිල්ම් එක කලර් ග්‍රේඩින් එකක් කරගන්නේ කියලා. ඉතින් ඇත්තම කියනවා මම ලොකුම කලර් ග්‍රේඩින් කරන කෙනෙක් නෙමෙයි. හැබැයි මම දන්න තරමින් මම කරන විදිහතම ගොලට මේ වීඩික ම කියල දෙන්නේ. ඉතින් මෙතන වීඩියෝ එක දගොන්ට මේ ටෝන් එකම ගන්න ඕන කියලකක් නැහැ. ඔගොල්ලොම ක්‍රියටට එක ගොලොම නිදහස තියෙනවා කරගඩින කරගන්න. ඉතින් ඒ වගේම ඔගොල්ල අනිවාර්ම පුරුදුවෙන්න ප්‍රෙෆරන්ස් ඉමේජ් කෝ වීඩියෝ කලිප් එක තියාගෙන ඒ වගේ කලගඩින එකක් කරන්න පුරුදුවෙනකා මොකදන එක පාට ගොලොන්ට හෙම බැරිවෙන්ඩට අඩ තියෙනවා. ඉතින් මේටක බලන්න කලින් තම මේ චන සබස්කයිප් කරවත්ත දැම ග පල්ල හති හත පට සබස්කයි බන්න කලික්ල බෙල්ල ඕල් දාගන්න එතකොට මෙන්න මේ වගේ ටියටෝරියල් ගාවටම ගන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් සබස්කයිප් කරයගත්තු ති නොටිනතම ඒක ගොල්ලොන්ට ඒවගේම නොටිෆිකේෂන් එකක් ඕල් කියදාගන්න එතකොට වීඩියුව දාපු ගම ඔගුලොන්ට නොටිෆිකේෂන එකක් ගන්න ගන්න පුළුවන් වෙනවා ළඟට. එහනම් අපි වැඩිකතනතුවම අප වීඩියෝ එකට මහලෝ දිසානයක. ඉතින් අද බලමු කොම ෆිල්ම් වල 12 එක පාවිච්චි කරලා සිනමැටික් ලුක් එකට හෝ හොර ෆිල්ම් එකට ගැලපෙන විදිහට කල එකක් හදාගන්න කියලා. කියන්නේ කලර් ග්‍රේඩින් එකක් කරගන්න කොහොමද කියලා බලමු. ඉතින් මම ෆිල්මෝර එක ඕපන් කරගෙන එකට වීඩියෝ ක්ලිප් එකක් ඕපන් ඉම්පෝර්ට් කරන් තියෙනවා. ඉතින් ඔයාලට පේන වීඩියෝ ක්ලිප් එකේ තියෙන කලර් එක කොහොමද කියලා. ඉතින් මේ වගේ කලර් ටෝන් එකක් කොහොමද අපි වෙනස් කරගන්නේ කියලා බලමු සිනමැටික් ලුක් එකකට. ඉතින් මෙහෙම වීඩියෝ ක්ලික් කර පස්සේ ඔයාව කලර් ටැබ් එකට ගෙනියයි වීඩියෝ එකකින් දැන් කලර් ටැබ් එකට යන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙන white balance එකෙන් මෙහෙම තියාගෙන මුලින්ම expose එක පොඩ්ඩක් තියාගෙන මේ විදියට brightness එක වැඩි දාන්න එපා මේ ගන්නට වගේ දාන්න. දාලා contrast එක ටිකක් වැඩි කරගන්න. මම වීඩියෝ ක්ලිප් එක උඩ මැද්දට වගේ ගෙනියනවා. මෙන්න මේ හරිය වගේ බලාගෙන එඩිට් කරනවා. ඉපස්සේ සැචුරේෂන එක සාමාන්‍ය ගානට දෙන්න හයිලයිට් දෙන්න යන්න පාඩු කරන් ටිකක් ෂැඩෝ සුත් මේ ගාන්ඩ තියාගෙන බ්ලැක් පුඩ්ඩත් දෙනම මේ විදිහට ඕනටඩි දෙන්න යන්නෙත් නැහැ. ඊට පස්ස මම යනවා ටෙම්පරේච එකට ආයි ටෙම්පරේච එකෙන් ම මේ පැත්තර පොඩ්ඩක් දෙනවා කූල් පැත්තට පොඩ්ඩක් සිනමටික් ලුක් එක හොර ෆිල්ම් සගන්න බ්ලූ පැත්තට මේ විදිහට අපි ඩාක් කරගෙන ඊට පස්සන HSL වලට අන්න ඊට පස්ස අපෙනවා බේසික එකනම් කර්ස්වල්ට කවස්වල්ට එකම පොඩ්ඩක් මේක කව් එක ඔන් කරගෙන ඉතිනි කව් කද්දාගන්න මෙතින්දාගෙන මේ විදිහට පොඩ්ඩක් ඩාක් කරගන්න එක මේ විදිහට ඩාක් කරගන්න පුළුවන් නිල්ගතිය වැඩි වගේ තේරෙනවා. චෙස්සෙල් එක අපි බ්ලූ එක පොඩ්ඩක් සැචුරේෂන්ස් අඩ්ඩු කරමු. මේක සැචුරේෂන් චුට්ටක් වැඩි කර ග්‍රීන් එක ටව් පැත්තටක් වැඩි හදාගමු. තකොට සාමනය වලට හොර මූවක වගේ හදාගන්නට පුළුව. ඉතින් ඒ අමතුරුවට පුළුවන් මේකට ඉම්පෝර්ට් කරගණ්ඩ ලාට්ස් ඉවගව ලාට්ස් තියනවන
කස්ටම් එකට මෙම කස්ටම් කිය තියෙන්නේ මේ ඩොබ්බවන කලික ලෝඩ් 3D ලත්ස්වල්ට ගිය එකින් ඔගොල්ලොන්ගේ ලට්ස් තියෙන තැන්වීන් ලට්ස් ටිකක් සිලෙට් කර දෙන්නන මේ විදිහට කියා මේ විදිට ගිය ද මගේ මෙත තින ලට්ස් වගේ මේ විදිහට දෙනවා එතකොට මේක ඉම්පෝර්ට් වෙනවා ඉත් පස් යන්නවනේ ආය මේක කලික් කරලා 3D ලට්ස්වල්ට තොර මෙතන වාට පෙන්න්නයි ලට්ස් ටික දැ මම මෙතන සිනේ ෆෝ කියලගත්තිනවා ඒක දැම් මහම ඔගොලන්ට පේනවා තවත් මේ විදිහට එක ඩාක්වුණ අයිනත්තම් මෙතන් තියනවා කැනොන් සීලට් එක ඒගේම සිනියි6 කියලගත්තින එතකට මේ වගේ ටෝන එකක් හැදෙන ඒවගේ මේ ගොල්ල අපිට වෙන මේ වලත් තියෙනවා ඉන්ස්ටෝල් කරනකොට අපිට එවල තියෙන ගොල්ලො ලට් ටිකක් ඒවත් යස් කරන පල ඉතින් වට තාව ලට්ස් ඕන්න වට පුළුවන් Googleගේ සර්ච් කරහම ඇති තරන් ලට්ස් එනවා ඒගේ ලට් ටිකක් වාට ගන්න පුළුවන් ්‍රී ඩවලෝඩ් කරගන්න පුළුවන් ඉතින් හෙම ලට් අරගෙනත් වට පුළුවන් මේට ලේසියම්ම කලටෝන්ස් හදාගන්න ඉතිං ලට්ස් බැරියට අර විදිහට පුළුවන් කලටෝන් එක වෙනස් කරගන්න මැනුවලි ඉතිංවා එක කරල බලන්ඩ ඉතින් ආයමන් පොඩ්ඩම විදිර මෙම කරහම ඒක කලගතා චුට්ටක් වෙනස් වෙනවා ආය කන්ට්‍රස් වැඩි කරලා ප්‍රට්නස් අඩු කරලා ඒවිදිර අපිට හදාගන්නට පුළුවන් වගේම බ්ලක්ස් මේ විදි දෙනවා හයිලයිට් අඩු කරනවා එතකොට අට මේකේ අමුත්තු ලුක්කයක් ගන්න පුළුවන්ගෙනවා ති මේ විදිරවට පුළුවන් කලටෝන් සනස් කරගන්න ලට්ස් පාවිච්චි කරලා ඒ වගේම මේක තින බේසික් කල සිටිංස් වලින් එස්සෙල් වලින් කවස් වලින් වෙනස් කරලට ඕනු දිට කල එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් ඉතින් ඒක ඔයාගේ අතේ තමාතින් වාට ඕන විදිහටවට ගැලපෙන ජීවිත තම කල එක චේන්ජ් කරගන්න ඕනේ ඉතින් මේ කියදුනගේ ඔගුලට පුළුවන් ෆිල්මොට ටුවල් එක පාච්චි කල කල ගඩිය කරගන්න ිල්ම ගලට පර්මෝෂණ ඇති නොනගුණ ඒක කරගන්න පුළන් ඉති මේ නොට මංගවතිය ෆිල්මොට ටුවල්ල එතකොට ම මේකින් කරලා පෙන්ව ඒවිකයි ඉතින් වට ලක් පාවිච්චි කරන්න පුළුවන් ලක් ඉන්ටෙන්ට ඩවලෝඩ් කරගන්න පුළුවන් ්‍රීලක් ඇත YouTube සර්ච් කරහම ගිවවේස් දීපු ලක්ස් පවගලන්ට පයාගන්න පුළුවන් වෙනවා ඉතින් ඒවගේ ලක්ස් පාවිච්චි කරලා ගලන්න පුළුවන් කලගඩි කරගන්න මැනෝලි කරගන්නත් පුළුවන් ඉතින් ලක්ස් පාවිච්චි කර මැනෝලි කරගන්නත් පුළුවන් කොලට එකම පාවිච්චි කරලා මොද ලට්ටගේ තින කලයකත් අරගෙන ඉට පස තවත් අපිට කලයක ජෙස්මන්් කරගන්න ඕන්න මේ විදිර කරගන්න පුළුවන් ඉතින් මං හිතන මේක විඩියක ගොලන්ට වැදගත් වේ කියලා ඉති මේ හොර ෆිල්ම්ස් විතරක්ම නෙමේ ඔගොල්ලොන්ට වෙන කල ගඩින එකක් වුණත් කරගන්න පුළන් මේ ආකාරයට තිබමත හොරග දැම්මේ ගොලොන්ට සම හොර ෆිල්ම් එකක් වගේ දේකට යස් කරගන්න පුළන්ගෙන විදිහට ඉති මංකිවවා මත්තක ඇති ගොලට මුලින්මත් මෙතන කලටෝන් වෙනස් වෙලා ඇති මොකද මම මේ කරන වීඩියෝ කලිප් එක ඉක්මට කරන්න ඕන නිසා ටක්ටක්ගා කල ගඩින කර පොදගලට පෙන්න්න ඕනුනේ මට මේ කොහොමද කලගඩින්න එක හොර ෆිල්ම් එකන විදිහට හදාගන්න කියලා ඉතින් සීට සියක් කෙන්නේ නැතු ඇති මෙතන මොකද විනාඩි ගානකටම ටක්ගල මේ විඩිය ලිප් කරේ ඇත්තං සාමන් ටික වෙලාවක් ගන්න ඕන වැඩ කල ගඩින එකක් කියන එක මොකද හරිටම කල එක එන්න ඕන මොද කලයකිනුත් වාට දෙන්න පුළුවන් වීඩියකෙන් දෙන්න ඕන අයිඩියක දෙන්න පුළන් කල වැඩින්න එකනු ඉති මෙතර ම ඉක්මන්ට කරන්න ඕන නිසා තම වැඩිය කල වැඩින්න එකට ෆෝකස් කරෙන් හැ කරන හැටි තම කියල දුන්න ඉතින් ගෙන් හිතන්න එපා ඕගොල් හොඳට වෙලාව අරගෙන කල වැඩින එක කරගන්න වීඩියෝ එක සාමන කලබිනි තම වෙලාව යන්න ටික මුද සාම කලක එජෙස් කරන්න ඕන නිසා ඉති මං හිතන මේඩිකෝ ගොලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඉතින් මේ වගේ විඩියෝස් දිගටම බලන්න කැමතින්න ඒවගේම වීඩියස් පටනවා කියලා හිතෙනවන අනිවාරම පල්ල හති හත ප සබස්කයි බන්න කලික් කල බෙල්ල ේෂන් ඕල් දාගන්න එතකොට ඔයාට මේ වගේ වීඩියෝස් බලාගන්නත් පුළුවන් වෙනවා ඒවගේම ලයික් කරන්න කමෙන්ට් කරන්න ඔයාලගේ යාලු අතරේ මේවා ෂයා කරන්න එහෙනම් ඊළඟ ටියුටෝරියල් වීඩියෝ එක හම් වෙනකම් ඔයාලට සුබ දවසක් මම ලෝජි සනායක